හත්වෙනි දවස බොද්දි කිලෝ 7ක් බස්ස ගන්න පුළුවන්. මේ වෙද්දි සුපිරිම රිසල්ට් එකක් තියෙන කොෆි එක තමයි මේ පෙන්නන්නේ. ඔව්, මේ කොෆි එකට ඇඟේ බර අඩු කරන්න පුළුවන්. කෑම පාලනය කරන්න, ජිම් යන්න, ව්‍යායාම කරන්න ඔයාට වෙලාවක් නෑනේ. අන්න ඒ කම්මැලියන්ටම හදපු සුපිරිම ඇඟ බස්සන, ඇඟ ෂේප් කරගන්න ආපු රස පානයක් තමයි මේ කොෆි එක. වෙනම ඕක තනිකරම බොරුවක්. නමුත් කවුරු හරි කෙනෙක්ට තාවකාලිකව හරි බරක් ටිකක් හරි අඩු වෙලා තියෙනවා නම් මං ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද එහෙම දෙයක් වෙන්නේ කියලා. මේක කෝපි එකක්. ඒ කියන්නේ කැෆීන් තියෙන පානයක්. රිසර්ච් පෙන්නලා තියෙනවා කැෆීන් වගේ දෙයක් අපි ගත්තම අපේ තියෙන ඒ කියන්නේ කන්න තියෙන අවශ්‍යතාවය සහ ආසාව නැති වෙලා යනවා කියලා හෝ අඩු වෙනවා කියලා. ඒ කියන්නේ දැන් එක්සැම්පල් එකකට ගත්තොත් ඔයා දවල් කෑම කන්න කලින් ඔක අරගෙන ඔයාට කෑම කන්න අවශ්‍යතාවයක් නැති වුණොත් එහෙම ඔයා කෑම කන්නේ නෑ. ඒ කියන්නේ ඔයාගේ බර පොඩි වෙලාවකට අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර විට දවසකට වගේ. නමුත් එහෙම නැතුව වෙන කිසිම වෙනසක් ඕකේ ඇත්තටම වෙන්නේ නැහැ. ඒ නිසා මෙයාලා කියනවා නම් එහෙම බර අඩු වෙනවා කියලා ඒක සම්පූර්ණ බොරුවක්. සමහර විට තාවකාලිකව බර එහෙ මෙහෙ වෙන්න පුළුවන්. එහෙම නැතුව ඇත්තටම අඩු වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ දේ වගේ දේවල් දහනය වෙන්නේ නැහැ. ඒ වගේම කියන්න දෙයක් තියෙනවා ශ්‍රී ලංකාවේ මේ වගේ ෆුඩ් අයිටම්ස්, ඒ කියන්නේ බර අඩු වෙන්න කියලා හදන පිල්ස් හෝ පවුඩර්ස් ඒ වගේ දේවල් ඇත්තටම සර්ටිෆයි කරන්න ඕනේ නෑ විකුණන්න. ඒ හේතුව නිසාම තමයි මේ වගේ බොරු වුණත් එයාලා බය නැතුව විකුණන්නේ. ඒ නිසා මේවා විශ්වාස කරන්න එපා. Stay safe.